හරියාලුනේ ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා නිමේෂ් බ්‍රෝ YouTube channel එකට. අද ඉතින් අපි කතා කරන්නේ කොහොමද මෙන්න මේ විදිහට ඔයාගේ wallpaper එකට වීඩියෝ එකක් දාගන්නේ කියලා. මගේ wallpaper එක ඔයාලට බලා ගන්න පුළුවන් මගේ intro වීඩියෝ එක මම දාලා තියෙනවා. මෙන්න මේ විදිහට යාළුවනේ ඔයාගේ wallpaper එකට ඔයා pictures දානවා. අන්නේ pictures දාන එක වෙනුවට අපිට පුළුවන් වීඩියෝ එකක් දාන්න. අපි බලමු කොහොමද මෙන්න මේ වැඩේ ඔයාගේ PC එකේ කරගන්නේ කියලා. හරි යාළුවනේ අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු කොහොමද මෙන්න මේ වැඩේ කරගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න අපිට තවමත් subscribe කරලා නැත්නම් පල්ලා තියෙන රතු පාට subscribe button එක press කරලා ඊට පස්සේ තියෙන bell icon එක click කරලා all දීලා තියාගන්න. එතකොට තමයි අපි වීඩියෝ එකක් upload කරගාම ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. හරි යාළුවනේ අපි අද වීඩියෝ එකට ගිහින් කතා කරමු කොහොමද මෙන්න මේ විදිහට ඔයාගේ PC එකේ wallpaper එකට වීඩියෝ එකක් දාගන්නේ කියලා. හරි යාළුවනේ ඔයාලට මුලින්ම කරන් තියෙන්නේ මෙන්න මේ විදිහට Google Chrome එක open කරගන්න එක. මම දැන් මෙන්න මෙතන මගේ Google Chrome එක open කරගත්තා. ඊළඟට ඔයාලා මෙන්න මේ search bar එකේ search කරගන්න lively wallpaper කියලා. හරි මේ විදිහට ඔයාලා lively wallpaper කියලා search කරාට පස්සේ මෙන්න මෙතන පළවෙනියටම තියෙන එකට ඔයා යන්න ඕන. අන්න ඒකට ගියාට පස්සේ මෙන්න මේ වගේ website එකකට අපි වෙනවා. ඔයාලට පුළුවන් පල්ලෙහා description box එකේ තියෙන link එකෙන් කෙලින්ම මෙන්න මෙතනට එන්න. හරි ඊළඟට අපි බලමු කොහොමද මෙන්න මේකෙන් අපිට ඕන software එක download කරලා install කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට පල්ලෙහා download කියලා බටන් එකක් බලා ගන්න. අන්නේ download කියන බටන් එක උඩ ඔයාලට click කරන්න පුළුවන්. මෙන්න මේ download කියන බටන් එක උඩ ඔයා click කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට එවි. ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් පළවෙනි එක දීලා මෙන්න මේක ඔයාගේ PC එකට download කරගන්න. මම දැන් මේක download කරලා තියෙන නිසා මම downloads වලට ගිහලා මේක open කරගන්න. ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔයාලට පුළුවන් මේක double click කරලා open කරගන්න නැත්නම් right click කරලා open දීලා ඔයාලට මේක open කරගන්න පුළුවන්. හරියල්නේ ඊළඟට ඔයා මෙන්න මෙතනින් දෙවෙනි එක කියන්නේ install for user කියන එක දෙන්න. හරියල්නේ ඊළඟට ඔයාලට මේ විදිහට yes no කියලා අහනවා. ඔයාලට මෙන්න මෙතෙන්ද yes කියන එක දෙන්න පුළුවන්. මේක install වෙන්න අපෙන් accept ඉල්ලන්නේ. අන්න ඒ විදිහට yes කියන එක දුන්නට පස්සේ ඔයාලට මෙතන language එක select කරන්න එනවා. ඔයා මෙන්න මෙතන English කියන එකම තියෙද්දි ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන okay කියන එක දෙන්න. ඊළඟට ඔයාලට පුළුවන් ආයි next කියන එක දෙන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන පළවෙනි එක ටික් එක දාන්න. ඊළඟට ඔයාලට පුළුවන් ආයි next කියන එක දෙන්න. ඊළඟට ඔයාලට මෙන්න මේ install වෙන file එක කොහෙද යන්න ඕනේ කියලා අපෙන් අහනවා. ඔයාලට පුළුවන් මෙතනින් browser ගිහලා තෝරන්න තැන. නැත්නම් ඔයාලට පුළුවන් කෙලිම මෙන්න මෙතනින් next කියන එක දෙන්න. ඊළඟට මේ විදිහට yes no කියලා අහන ඔයා මෙතනින් yes කියන එක දෙන්න ඕන. ඊළඟට ඔයා මේ දෙකටම ටික් එක දාලා තියන්න. ඊළඟට ඔයාලට next කියන එක දෙන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙතනින් install කියන එක දෙන්න. ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට මේක install වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. හරියල්නේ මේක install වෙලා ඉවරනාට පස්සේ ඔයාලට පල්ලෙහා finish කියලා තියෙනවා අන්න ඒක උඩ click කරන්න. ඊළඟට ඔයාලට මෙන්න මේ විදිහට අපේ software එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේක යාළුවනේ ඔටෝම මෙන්න මේ විදිහට open වෙනවා. ඔයාලට කරන් තියෙන මෙන්න මෙතනින් next කියන එක දෙන්න. ඊළඟට ඔයාලට ආයි මෙන්න මෙතනින් next කියන එක දෙන්න පුළුවන්. ඊළඟට ආයි මෙන්න මෙතන normal කියන එක තීද්දි ඔයාලට පුළුවන් next කියන එක දෙන්න. ඊළඟට මං ආයි next කියන එක දෙන්නම්. මේ විදිහට දිගටම next දුන්නට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට මෙන්න මෙතන ඔයාලට tool bar එකේ පල්ලෙහා පොඩි ඊතලයක් තියෙනවා අන්න ඒක උඩ click කරාට පස්සේ ඔයාලට මේ විදිහට අපේ app එකේ launch-නේ බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ click කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ open lively කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ click කරන්න. හරියල්නේ ඔයාලට මෙන්න මේ විදිහට මේක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ වගේ මේ app එකෙන් දෙන wallpaper ඒ කියන්නේ පොඩි පොඩි වීඩියෝ අපිට බලා ගන්න පුළුවන්. අපි බලමු දැන් කොහොමද ඔයාගේම වීඩියෝ එකක් මෙන්න මෙතනට දාගන්නේ කියලා. ඔයාලට මුලින්ම කරන් තියෙන මෙන්න මේ plus ලකුණ උඩ click කරන්න. හරියල්නේ ඊළඟට ඔයාලට කරන් තියෙන මෙන්න මෙතනින් browser කියන එකට යන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට ඕන වීඩියෝ එක select කරන්න. මම දැන් වීඩියෝ එකක් විදිහට මෙන්න මේ වීඩියෝ එක select කරන්නම්. හරියල්නේ මෙන්න මෙතන මේක process වෙලා ඉවර වුණාට පස්සේ පොඩි වෙලාවක ඔයාලා දැක්ක මේක process වෙනවා. ඊළඟට මෙන්න මෙතන අපිට මේක name එකක් වගේ title එහෙම දෙන්න තියෙනවා. අපි බලමු කොහොමද මෙන්න මේ වැඩේ කරන්න කියලා. මුලින්ම මේ විදිහට මේ ටික select කරලා ඔයාලට ඕන name එකක් මෙන්න මෙතනට දෙන්න පුළුවන්. මම දැන් මෙන්න මෙතන මෙතනට නිමේෂ් කියලා දුන්නා. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් okay කියලා එකක් තියෙනවා අන්න ඒක දෙන්න. හරියල්නේ මේ විදිහට පල්ලෙහා load වෙලා ඉවර වුණාට පස්සේ අපිට මෙන්න මේක අපේ wallpaper එක විදිහට දාගන්න පුළුවන්. හරියල්නේ ඔයාලට මෙන්න මේ විදිහට මේක අපේ වැටිලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපිට කරන් තියෙන මෙන්න මේකට double click කරන්න. හැබැයි සමහර වෙලාවට ඔයාලට මේක ඔටෝම මෙන්න මෙතනට වැටිලා තියෙවි. ඒ කියන්නේ අපි අර අතනින් අපි මේක setting වලින් මේක හදාගත්ත නිසා
මෙන්න මේක ඔටෝම වැටෙනවා. ඔයාලට සමහරලාට වැටලා තිබ්බේ නැත්තම් ඔයා මෙන්න මේකට ඩබල් ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ කෙලින්ම ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ වෝල්පේපර් එක විදිහට බලා ගන්න පුළුවන්. හරි යාළුවනේ ඔයාලට හිතෙනවා නම් දැන් මෙන්න මේ වෝල්පේපර් එක වැඩක් නැහැ. මෙන්න මේක මට අයින් කරගන්න ඕන කියලා හිතෙනවා නම් අර කරන් තියෙන මුලින්ම ආයේ මේ ඇප් එක ඕපන් කරගෙන මෙන්න මෙතන යාළුවනේ PC එක ලකුණක් තියෙනවා. අන්න ඒකට යන්න. ඔයා අන්න ඒකට ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන close wallpaper කියන එක දෙන්න. එතකොට යාළුවනේ මෙන්න මේ wallpaper එක නැති වෙනවා. ඊළඟට ඔයා මෙන්න මේකත් close කරගන්න මෙන්න මේ විදිහට. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ wallpaper එක නැති වෙලා තියෙන්නේ. ඒ කියන්නේ යාළුවනේ අපිට මෙන්න මේ app එකෙන් wallpaper දාන්නත් පුළුවන්. ඒ wallpaper එක ඉවත් කරන්න පුළුවන්. අන්න ඒ වගේ ගොඩක් වැඩ කරන්න පුළුවන් මෙන්න මේ app එකෙන්. හරි යාළුවනේ අපි අද වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද මෙන්න මේ විදිහේ wallpaper එකක් දාන්නේ. මේ wallpaper එක ඔයාගෙම කියලා වීඩියෝ එකක් දාගන්නේ කොහොමද කියලා. හරි යාළුවනේ නම් අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අදහස පල්ලෙන් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි යාළුවනේ අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. අදට වීඩියෝ එක අවසන් කරනවා. Thank you.